Hello everyone! අද වීඩියෝ එකෙන් rosemary hair tonic එක 100%ක්ම පෝෂණීය රැඳෙන විදිහට හදාගන්න විදිය මේ වීඩියෝ එකෙන් බලමු. ඔයත් rosemary hair oil, rosemary hair tonic use කරන කෙනෙක්ද? නැත්නම් use කරන්න හිතන් ඉන්න කෙනෙක්ද? කොහොම වුණත් ඔයා කොණ්ඩේ වවන්න ආස කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. දැන් rosemary කිව්වහම නොදන්න කෙනෙක් නැති තරම්නේ. ඒත් මේක බලන ඔයා බැරි වෙලා හරි rosemary ගැන නොදන්නවා නම් මම කෙටි පැහැදිලි කිරීමක් කරන්නම් මොනවද මේ rosemary කියන්නේ කියලා. rosemary කියන්නේ ඈත අතීතයේ ඉඳන්ම කෑම රස කරන කුළු බඩුවක් ලෙස භාවිතා කරන කුඩා පත්‍ර සහිත පැලෑටියක්. මේ rosemary සුවඳ නහයට දැනෙන විට හිසේ කැක්කුමක් පීඩනකින් ඉන්න වෙලාවක නම් ඒ හැමදේම සහනයක් ලබා දෙන්නට මෙන්න මේ rosemary වල සුවඳට හැකියාවක් තියෙනවා. rosemary hair oil ඉගෙන ගන්න දරුවන්ට උනත් භාවිතා කරන්න පුළුවන්. මොකද මතක ශක්තිය වර්ධනය කිරීමට මෙන්න මේ අපූර්ව ශාකයට හැකියාවක් තියෙනවා. මෑත කාලයේදී පරීක්ෂණයේදී හොයා ගන්නවා rosemary විස වර්ධනය කිරීම වඩා වඩාත්ම හොඳ ශාකයක් කියලා. අපි දැන් යමුකෝ rosemary hair tonic එක අලුත්ම විදිහට හදන්න. ඉතින් මේක හදන ගමන් ඔයාලට තවත් විස්තර මම කියන්නම් rosemary ගැන. අපිට සතියකට වගේ පාවිච්චි කරන්න ටොනික් එකක් හදා ගන්නවා නම් rosemary මෙන්න මේ වගේ ප්‍රමාණයක් ගත්තාම හොඳටම ඇති මේ ටොනික් එක හදන්න. උළු හාලුත් මෙන්න මේ වගේ ප්‍රමාණයක් දා ගන්නවා. අපි මේක හදන්නේ සතියකට ඇති වෙන්නනේ. අපි මේ සතිය ඇතුළත නාන හැම දවසකම නෑවට පස්සේ මේක යූස් කරන්න පුළුවන්. මේකට අපි වතුර ටිකක් දාලා ඊට පස්සේ අපි ඩබල් බොයිල් කරගන්න යන්නේ. මේ ඩබල් බොයිල් කරනකොට අපි මේක ලිපේ තියන්නේ නැහැ. අපි රත් කරලා ගත්ත උණු වතුර ටිකක් වෙනම භාජනයකට දාලා ඒ මැද්දෙන් තියලා තමයි මේක ඩබල් බොයිල් කරගන්නේ. මේ rosemary වල 100% පෝෂණය ආරක්ෂා වෙනවා මේ විදිහට කරද්දී. අපි මේක රැයක් එළි වෙනකන් තියලා තියෙනවා මේ විදිහටම. ඉතින් ඕගොල්ලෝ බලන්න මේක හදලා ඕගොල්ලොන්ට rosemary වල තියෙන පෝෂණය හරියට ලබා ගන්න මෙන්න මේ ක්‍රමය ගොඩාක් හොඳයි. එතකොට ඕගොල්ලන්ට මේක dry එකනේ මම දැම්මේ. ඕගොල්ලොන්ට ප්‍රශ්නයක් මේකට fresh rosemary leaves දාන්න බැයිද කියලා. පුළුවන්, කිසි ප්‍රශ්නයක් නෑ ඒක. පොඩ්ඩක් මීට වඩා ප්‍රමාණය අඩු කරගන්න. ඉතින් මේ rosemary ගැන හරියට නොදැන ගොඩක් අය විකුණන්නත් rosemary විතරක්ම යොදාගෙන hair oil හදනවා. ඉතින් මේක මම නම් අනුමත කරන්නේ නැහැ. මේ rosemary ගැන හරියට දන්න කෙනෙක් කවදාකවත් rosemary විතරක්ම දාලා කිසිම දෙයක් යූස් කරන්නේ නැහැ. rosemary එකකින් හරියට ප්‍රයෝජන ගන්න විදිහ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඉතින් මම ඔයගොල්ලන්ට මුල ඉඳන්ම කියලා දීපු වීඩියෝස් වල rosemary tonic, එතකොට rosemary oil මේ දේවල් හදා ගන්නකොට rosemary අධික ලෙස භාවිතා කරන්න එපා කියලා තියෙනවා. ඉතින් ඕගොල්ලොන්ට මම මේ අද හදන මේ rosemary tonic එකටත් rosemary පොඩ්ඩයි භාවිතා කරන්නේ. මොකද අධික ලෙස භාවිතා කරන එක ඕගොල්ලෝ කොණ්ඩේට හොඳ නැහැ. ඉතින් මේක මේ rosemary hair oil හදලා විකුණන අය දන්නේ නැතුව කරන දෙයක් වෙන්න ඇති. නමුත් මට හිතුණා මගේ channel එකේ ඉන්න ඔයාව මේ ගැන දැනුවත් කරන්න. ඔයා rosemary hair oil එකක් හදා ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයා මේකට තව ingredients තියෙන ඕන තරම් hair oil හදන යන්නේ ඒවත් එක්ක එකතු කරලා ඔයාට මේක හදා ගන්න පුළුවන්. එහෙම හැදුවයි කියලා ඔයාගේ කොණ්ඩේ ඩැමේජ් වෙන්නේ නැහැ. rosemary ගොඩාක් අධික ලෙස භාවිතා කරන්න යන්නත් එපා, හොඳයි කියලා. මම හැමදාමත් ඔයාට කියනවානේ ඕනම දෙයක් ඕනට වඩා ඕනෙම නැහැ. මේ හැම දෙයකටම නිසි ක්‍රමවේදයක් තියෙනවා. ඉතින් අපි භාවිතා කරන හැම ද්‍රව්‍යයකම අපිට භාවිතා කරන්න ඕන ප්‍රමාණයක් මේවා අඩු වැඩි වශයෙන් භාවිතා කිරීම ගැන හොඳ අවබෝධයක් තියෙනවා නම් ඔයාට මේ හැම දෙයක්ම බය නැතුව භාවිතා කරන්න පුළුවන්. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. ආයි දවසක අපි හම්බෙමු මේ වගේ වැදගත් වීඩියෝ එකකින්. ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.